වෙනදවාගේ හැමෝටම සුබ දවසක් ඔන්න අදත් ආවා ඔටෝමේෂන් සයිට් එකේ දේවල් ටිකක් මම කියලා දෙන්න ඉතින් මේක ඇවිල්ලා VFD එකක් ඉතින් අද මම VFD එක ගැන නෙමෙයි කියලා දෙන්නේ මේ VFD එක කොහොමද මෝටර් එක සම්බන්ධ කරගන්නේ තමයි කියලා දෙන්නේ ඉතින් මේකෙදී මම ඉස්සරට පෙන්නන්න මම මොකද කරන්න යන්නේ කියලා ඉතින් ඊළඟ තියෙනවා ස්ටා ඩෙල්ටා වලින් මෝටර් कंट्रोल मेथड स्टडा वाली मोटर स्टार्ट करें मेक तब मेथड मम करें स्टडा मेथड थ्री फेस मोटर या किलोवाट विशुद्ध मोटर या मैं वीएफटी दाक कोहमत वन करें कोहमत मम एक करे अने विधि मम कि मैं वीएफटी ब्रांड न्यू वीएफटी का कल दिब पर वीएफटी मेक बोट सर्विस सहन दस्ट दिब मेके फैन बेटी ब्रोकर पेन अल्लाई कैरकने थिंक ये सर्विस फैन दादा मम सर्विस करना मांगे थिंक मेके मोडल ईएनसी इन 600 थिंक मेक मोडल मेके किलोट मे बीएफटी किलोट दिहा अदर कार्यक्षमता दिनगा कोई मेला मोटर कि अंटवा वी दाने वीएफडी कि अड़वन रहा मे वीएफडी ओवरलोड एक मोटर कि विशुदेगना विशुदेगट वा वैडी ओ विशुदेग हो वीएफडी का तौर गोलो थिंक मेक कि इवागेम एंपियर हेडा हेत भात्र आउटपुट टैग अंद पुला वीएफडी का थिंक महिता मुदलिंग रुपये लक्ष तुना हतर खतर मुदलना वीएफडी का थिंक अद मम की मे ओट पेन मोटर इत मे मोटर कि मोटर या मेके बोईलर है ईडी फैन थिंक गुडका दवा दाने मम्मी इसे कीलना पोड पोड थिंक अद मम की मे वीएफडी दाला मे मोटर कोमटे कनेक्शन दागने विद्य ई थिंक मे वीएफडी मैं पस कीना पैरामीटर तीन विद्य प्रोग्राम करें विद्य कनेक्शन दागने विद्य ई थिंक वीडियो की बल मेके तीन कनेक्शन आइंकल को मे मे वी वाल पेन वीएफडी कनेक्शन दागने कीना वेनस्म वीडियो अभी यम है वीडियो हरी थिंक वोट मे पेरने ईडी फैन बोईलर का दाने दाने कद की थिंक मैं इस एक्सप्लेन करना मे बोईलर का विनम सीरियस थिंक मे मे तीन मम की ईडी फैन मोटर थिंक मे मोटर स्टडी ऑपरेट मेना मेक ब्लोवर या थिंक मे ब्लोवर करगे हूला आप चिमनी दुमयानी मेक हर ई थिंक मेके अभी मम की मोटर मेक इष्ट अपरेटे मम पेना थिंक अद मम की कोहमद मे वे मे मोटर मे वे सामान्य मोटर कोहम कनेक्शन दागे मनोद पीलिपदीन इस्टे वीडियो की बदलने की मम्म आयकी अभी मेके पेन लगे हर मे दिन अभी पेन बोर्ड ई थिंक दिता मुकदमे थिंक एतन को मे कवरू दहा पर पेन बोर्ड पेन वायर को तीन गेला ई थिंक मोहम्मद आए मे तीयनी हर हिता दकीन तीयन लसन पेन बोर्ड मे मेक ई थिंक इसे आट मेके वेडरी करगने बद मेक मोहम्मद पीली हदागा गेला ई थिंक मैं कल वीडियो पेन मीट कल पेन बोर्ड कोहमद डिजाइन करानी इसे मम कथा कर इसे गेना वीडियो थिंक मे तीन मोटर कनेक्शन थिंक मे विद्य तम मे वोट दागे मे मुनला गील तीब कलिंग थिंक मे वायर रही गलवला अभी कोहमद वीएफटी मेत अटैच कर थिंक मेकि मम मे वीएफटी मेके दिन मे तीन विद्य वीएफटी मेके दाने कोहमद इधना इंत मम वे पेनल डिजाइन कदा मैं इतना वीएफडी दाने मोटर वायर हाया
මමට පැත්තෙන් පොටෝ එකක් ඒ වගේම මේ වයර් හය කොහොමද අපේ VFD එක සම්බන්ධ කරගන්නේ ඉතින් ඔයා දන්නද මෙතන ස්ටා ඩෙල්ටා කනෙක්ෂන් එක තමයි මෙතන වැටෙන්නේ මම ඔගොන්ට මේක ඔන් කරගෙන පෙන්වන්නම් අහන් ඉන්න සද්ද කොහොමද කියලා दाखिल में थी फैन ने कौन नुरा थी मामा गुड़ाक साथी कता का मुझे इतना साथी में का कंटैक्टर आलने जब मैंने किए पेन्ना ने बेरू ना मैं का पेन्ना ना नया पोटे जो और पेन है थी मैं का तो मैं अबे आईडी फैन ने रहा ना कनेक्शन मैं और पेन ने वा इतिंग मैं तेरा वायर हायात थी ना मुझे इस तरह लाल वायर हायात को ना सामान्य वेन मोटर एक ना कनेक्शन एन ස්ථානම් මෝටරේ කනෙක්ෂන් එක දාගෙන තියෙන ඩෙල්ටා නම් මෝටරේ ඒ කනෙක්ෂන් එක දාගෙන තියෙන. මේක එහෙම නැහැ. අනිවාර්යයෙන් මෝටරේ ඉඳන් වයර් 6ක් එන්න ඕන අපේ කන්ඩක්ටර් වලට. ඉතින් බලමු මම කොහොමද මේ VFD එක මුණගන්නේ කියලා. මම ID ෆෑන් එක ඔෆ් කරලා මෙතන කන්ඩක්ටර් අල්ලන විදිහට පෙන්නන්නම්. ඉතින් නොමයි වැඩේ වෙන්නේ ඉතින් අදාගිනේද කන්ටැක්ටර් කොහමද අල්ලන්නේ මෙයා ඔන් වෙන්නේ කොහමද කියලා ඉතින් මෙතන වයර් 6ක් යනවා කියලා දකින්නේ තියෙදි අපිට ඒ වයර් 6ම VFD එකට දාන්න බෑ මොකද මෙතන අපි මෝටරේ දෙන්න ඕන ඩෙල්ටා කනෙක්ෂන් එකකින් ඉතින් කොහමද ඒ ටර්මිනල් එකෙන් මම ඒ වයර් 6ෙන් ඩෙල්ටා කනෙක්ෂන් එක හදාගන්නේ ඒ වගේ තීර දේවල් ටිකක් තමයි මම කියලා දෙන්නේ ඒ වගේම මේක කොහොම සම්බන්ධ කරලා කනෙක්ෂන් එක දාගන්න විදිය මම කියලා දෙනවා එහෙනම් वीडियो के गोडक तेंग मैं वीडियो एक गेन हम कदते मम्म ओलाट अनिवार्य मेके करने विधि अनिवार्य डायग्राम मेक मैं एक्सप्लेन करना वीडियो रेल हर थिंग वेडियो करेगा आवा मैं तम कनेक्शन दागते हैं वीएफडी मम्म मेन मेवा पेनल संबंध करते ඉතින් මේක එළිය තියන්න බෑනේ මං කියවන මේක අපේ පැනල් බෝඩේ හයි කරන්න බෑ ඒකේ කිසිම පිළිවෙලක් නැහැ ඉතින් ඒක ඉඩත් නැහැ මේ වගේ පැනල් එකක් හයිකින්ද මම වෙනම පැනල් බෝඩ් එකකට තමයි මවුන්ට් කරගත්තේ ඉතින් මම අරගේ තිබ්බ වයර් 6 තමයි මේ තියෙන්නේ ඉතින් මේ තියෙන්නේ මෝඩේට සප්ලයි අවුට් වෙන වයර් 6 ඊට පස්සේ මේ තියෙන්නේ VFD එකට ඉන්නන ඉන්පුට් වයර් ටික ඉතින් මේකෙදි මම वायर ओपो मार्क करके ना दिए ने और पे ना मेक W1 U1 V1 W1 इतनी और भी तेरे वायर तो मार्क कर गाने वालों को दानी वारे मेक U2 V2 W2 की तमाह दिए ने इतनी मैं भी तेरे मार्क करने कर मैं देखा थी ना का पालन कर मैं मामा कंटैक्टर ने गलत दी मैं गलवान खाली मैं मार्क दागता एम आड़ सिद्धा मोटर टर्मिनल वाली मल्टीमीटर कंटिन्यू बावि मे वाइट की चेक करना अंदर क्रम दिखाई क्रम दरगा मेके अभी अल बदंगे मे को कनेक्शन दागान क्या इतनी मेके वैन मोटर अवटना वायर तो UVW इतनी मेतन वायर हया तीन अभी मेतन दागान कनेक्शन डेल्टा कनेक्शन मुकद
මේකේ ඉෂ්ට වලින් ඔන්නෙලා රන් එක අරගෙන ඩෙල්ට වලට යන මාරුවෙන්නේ. ඉතින් වී ෆ්‍රී සම්බන්ධ කරද්දී ඉෂ්ට වලට නෙමෙයි සම්බන්ධ කරන්නේ අපි ඩෙල්ට වලින් තමයි මෙයා රන් කරගන්නේ. ඉතින් ඩෙල්ට කනෙක්ෂන් එක වල පැත්තෙන් පේනවා ඇති. ඒ හින්දා මම වැඩි විස්තර කරන්න යන්නේ නැහැ. UVW මේකේ U1 V1 W1 පිළිවෙලට අමුණලා ඔය කනෙක්ෂන් එකේ විදියට U1 එක එන විදියට තමයි මම සම්බන්ධ කරගන්නේ. ඉතින් මේකෙදි කනෙක්ෂන් එකව තේරෙන්නේ නැති. ඉතින් U1 එක W2 එකත් V2 එක W1 එකත් ඔය විදියට තමයි කනෙක්ෂන් වැඩෙන්නේ. ඉතින් මෙතන වයර් දෙකම තමයි අපි සම්බන්ධ කරගන්නේ. ඉතින් කවුරුහරි අහන්න පුළුවන් ඇයි මෙහෙම කරන්නේ තනි වයර් එකක් දාගන්න පුළුවන් නේ කියලා. ඉතින් එයාගේ කතාව ඇත්ත. මොකද මෙතන ඉස්ත දෙල්ල වලින් ඔපරේට් වෙන මෝටරයන්නේ මේක. ඉතින් මෙතන වයර් එකේ ගේජ් එක මාදි අපිට තනි වයර් එකක් දාගන්න. ඒ වගේම වෙනම කොස්ට් එකක් යනවා. ඉතින් මේ කනෙක්ෂන් එක එන්න ඕන ඔයාගේ මෝටර් ටර්මිනල් වල. ඉතින් මම ටර්මිනල් වලින් දාන කනෙක්ෂන් එක තමයි මෙතන දාන්නේ. ඒ හින්දා වයර් එකේ කිසි ගැටලුවක් නැහැ. අපිට පුළුවන් මේ වයර් එකෙන්ම වයරින් කරගන්න. එහෙම නැතුව අලුතෙන්ම මේක ඉන්ස්ට්‍රෝ කරනවා නම් ඒ ගේජ් එකට අදාළ වයර් එකක් දාලා කනෙක්ෂන් එක ඔයා දාගන්න ඕන ඔයාගේ මෝටරෙන්. ඉතින් මෙතන මම ඩෙල්ට කනෙක්ෂන් එක දාලා මෝටර් කනෙක්ෂන් එක නොදැම්ම කියන ප්‍රශ්නයක් නැහැ. මොකද අපි ඩෙල්ට කනෙක්ෂන් එක මෙතන ටර්මිනල් වලටම තමයි සම්බන්ධ කරලා තියෙන්නේ. මම හිතන්නේ ඔකට පැහැදිලි ඇති. මට ආයෙත් තව කොස්ට් එකක් වෙනවා වයර් එකක් ගන්න දාන්න. ඒ හින්දා මම ඒ වැඩේ කරන්න යන්නේ නැහැ. ඉතින් මම මේකේ කනෙක්ෂන් එක දාලා ඊට පස්සේ බලමු මේක VFD එක ඔන් කරගෙන. හරි, ඉතින් ඔන්න අපි කනෙක්ෂන් දාගෙන තියෙන්නේ. ඉතින් සමා වෙන්න ඕන යාළුවනේ මේ වෙලාවේ. මෙතන ආලෝක තත්ත්වය පොඩ්ඩක් මදි. ඒ හින්දා පොඩ ඇඩ්ජස්ට් කරගන්න කියලා මම කියනවා. ඉතින් වැඩේ නම් ඉවරයි. ඊට පේනවා ඉතින් පැත්තෙන් කොහමද කනෙක්ෂන් එක දාගෙන තියෙන්නේ කියලා. UVW ඊට පස්සේ අනිත් පැත්තේ U2 V2 W2 කියලා සම්බන්ධ කරගෙන තියෙන විදිය ඔයගොල්ලෝ පේනවා ඇති. ඉතින් මේ කනෙක්ෂන් එක හරියට වැටෙනවා මෝටරේ ටර්මිනල් වල. ඉතින් මෙතන දාගත්තත් එකයි එතන දාගත්තත් එකයි. ඉතින් කැමති නම් අද මෝටර් ටර්මිනල් වල දාගන්න පුළුවන්. ඉතින් වයර් එකේ ගේජ් එකේ ප්‍රශ්නේ හින්දා තමයි මම මෙහෙම කනෙක්ෂන් එක ගෙනාවේ. මම හිතන්නේ පැහැදිලි ඇති. ඉතින් මෙතන තමයි අපේ මේ VFD එක ඔන් වෙනවන සිග්නල් එක ගන්නෙ. ඒ කියන්නේ මෙතන කොම් එකයි මෙතන X1 මම වාතක හැටියට දීලා තියෙන්නේ. ඉතින් කොම් එකෙන් X1 ට සප්ලයි එකක් දුන්නාම මෙයා ෆෝවර්ඩ් කරගෙනවා. X2 එකට සප්ලයි එකක් දුන්නාම මෙයා රිවර්ස් කරගෙනවා. ඉතින් ওই විදිහට අපි මේකේ ප්‍රෝග්‍රෑම් එක වෙනස් කරන්න පුළුවන්. ඉතින් මේ වෙලාවේ මම ප්‍රෝග්‍රෑම් එක ගැන කතා කරන්නේ නැහැ. මම ඉස්සරහට VFD ගැන හැමදේම ගේන්නම්. ප්‍රෝග්‍රෑම් කරන්නේ කොහොමද මොනවද තව මේකේ තියෙන දේවල් ඒ පිළිබඳ විස්තරයක් ගේන්නම්. ඉතින් මම මෙතනින් මේ කනෙක්ෂන් එක අපේ පැන බෝඩේ ඇතුලේ තමයි කනෙක්ෂන් එක හදාගෙන තියෙන්නේ. මොකද මේකේ ඔන් වෙන ඕන විදිහක් තියෙනවා ටෙම්පරේචර් එක. ඉතින් මෙතන කොහොම හරි X.com එකත් එක්ක X1 කනෙක්ට් වුණාම තමයි මෙයා ඔන් වෙන්නේ VFD එක. මම ඉතින් ඕන දාලා පෙන්නන්න. ඉතින් අපිට තව RJ45 කේබල් එකක් ඕන. එහෙම නැත්නම් ඉතනක් කේබල් එකක් ඕන. මොකද මේකේ ඩිස්ප්ලේ එක සම්බන්ධ කරගන්න. ඉතින් මේ ඩිස්ප්ලේ එක අපිට පැන බෝඩ් එකේ ඉදිරිපස පූර්වට අරන් යන්න පුළුවන්. ඉතින් මම දැනට මෙහෙම දාගත්ත වුණ පෙන්වන්න ඕන හින්දා ඉතින් මේ කේබල් එක අපි මෙතන කනෙක්ට් කරගන්න ඕන. ඉතින් මේ ඉද කනෙක්ට් කළා. මේක මෙහෙම තමයි තියෙන්නේ. ඉතින් මේක මම ඔන් කරගෙන පෙන්වන්නම්. අපේ දැන් වැඩි 75%ක් 80%ක් විතර ඉවරයි. ඉතින් ඉතුරු ටික තියෙන මේක ප්‍රෝග්‍රෑම් එකේ අපි මේක ෆන්ක්ෂන් එක දෙන්න ඕන. කොයිච්චර ස්පීඩින් කරගෙන යනවද නේම් ප්ලේට් ටිකේ ඩේටා ඔය හැමදේම දෙන්න ඕන. ඉතින් මට ඒක වීඩියෝ එකෙන් ගේන්න හම්බෙන්නේ නැහැ. ඒකෙන්ද මම වෙනම වීඩියෝ එකෙන් කියලා දෙන්නම් කොහොමද මේක පැරාමීටර්ස් තියෙන විදිය ප්‍රෝග්‍රෑම් කරගන්නේ කොහොමද කියලා. ඉතින් අද අපි මාතෘකාව වුණේ VFD එකක් මගින් මෝටරයක් රන් කරන විදියනේ. ඉතින් ඒකට විතර ෆෝකස් කළා මම හැමදේම කියලා දෙන්නම්. ඉතින් මේ VFD එක ඔන් කරගෙන වීඩියෝ එකෙන් එන්න.
ඉතින් ඔයාල දකින්න ඇති කොහමද වන්නුනේ කියලා මම දන්නේ හැමෝටම පැහැදිලි ඇති කොහමද මෝටරේ රන්ුනේ කියලා ඉතින් මේකේ සම්පූර්ණ විස්තරයක් ප්‍රෝග්‍රෑම් දින විදිය කොහොමද තියන්නේ හැමදේම මම අරන් එන්න ඉස්සරහට ඉතින් channel එකත් එක්ක රැඳිලා ඉන්න කියලා මම ආරාධනා කරනවා එහෙනම් තවත් අලුත් වීඩියෝ එකෙන් හමු වෙමු මේකේ මොනවද ප්‍රශ්න තියෙනවා නම් ඕන එකේ පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න මම ඕන මයිට රිප්ලයි කරනවා ඒ වගේම සමාව ඉල්ලනවා මුලින්ම මේකේ මෙතන පොඩි ආලෝක තත්ත්වයේ ප්‍රශ්නයක් ඉඳලා ඔයාලට වීඩියෝ එක පැහැදිලි නැතින්න පුළුවන් ඉතින් ඉස්සරහට අලුත් දේවල් එක්ක අපි කතා කරමු එහෙනම් අදර මම ගිහින් එන්න හැමෝටම සුබ දවසක්